iBond සුබදසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැම දෙනෙක්ම ඉතින් ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ හෙළගේ YouTube channel එකත් එක්ක. ඉතින් මේ දවස්වල බොහෝ දෙනෙක් කතා කරපු මාතෘකාවක් තමයි මේ Windows 11 කියන්නේ. ඉතින් මේ Windows 11 ගැන කතා බහට ලක් වෙද්දි ගොඩක් අය තමන්ගේ Windows 10 PC එක Windows 11 කරගන්න try කරා. ඒ වගේම Windows 11 upgrade කරපු කට්ටිය Windows 10 වලට ආයෙ back වුණා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මේ Windows 11 එක වුණා. ඉතින් මේ දේවලුත් එක්ක මම හෙව්වා Windows 11 එකේ තියෙන features Windows 11 එක install කරගන්නේ නැතුව ඔයාගේ Windows 10 PC එකේම වැඩ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් හරියටම සරලවම කිව්වොත් Windows 11 එකේ සාමාන්‍යයෙන් අපිට බලා ගන්න හම්බුණා features කීපයක්. මම උදාහරණයක් විදිහට කියන්නම්. මේකේ taskbar එක center වෙලා තියෙන, ඒ වගේම file explorer එක, ඒ වගේම තව UI වල තියෙන elements වගේ දේවල් ගොඩක් දේවල් වෙනස් වෙලා තියෙන මේ Windows 11 එකේ. ඉතින් මෙන්න මේ Windows 11 එකේ තියෙන features Windows 10 එකේ experience කිරීමේ හැකියාව තියෙනවා Windows 11 එකේ install කරන්නේ නැතුව. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ සරලවම කිව්වොත් Windows 11 එකේ තියෙන features පහක් Windows 10 එකේ experience කරන්න කොහොමද කියන එක නේ. ඒ වගේම තාමත් ඔයා හෙළගේක subscribe කරලා නැත්නම් හෙළගේක subscribe කරන්න. ඒ වගේම අපේ notification enable කරගන්න. ඒ වගේම පල්ලෙහා තියෙන අපේ social media links අපි follow කරන් යන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක අපි කතා කරමු සරලවම කොහොමද මේ Windows 11 එකේ තියෙන features Windows 10 එකේ experience කරන්න කියලා. ඉතින් පළවෙනි description එකේ link තියෙනවා. ඉතින් මම පළවෙනිම පටන් ගන්නවා centered taskbar එකෙන්. ඉතින් මම දැකලා තියෙනවා මෙන්න මේ විදිහට තමයි Windows 11 එකේ taskbar එක හැදලා තියෙන්නේ. ඉතින් මේක center align වෙලා තියෙන්නේ හරියටම කිව්වොත් මැදට වෙලා තියෙන්නේ. ඉතින් අපි දකින විදිහට Windows 10 එකේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ මේකේ තියෙන taskbar එක. ඔයාලට පුළුවන් පළවෙනි description එකේ තියෙනවා centered taskbar කියලා දාලා drive link එකක්. ඒක click කරාම ඔයාලට මෙන්න මේ විදිහේ interface එකකට එන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනින් මේ download button එක click කරලා මේක download කරගන්න. ඉතින් මෙතනදී මේ zip file එකක් තියෙනවා. අතන මේක අපිට unzip කර ගැනීමට කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙතන තියෙනවා files ගොඩක් DLL files තියෙනවා, exe files තියෙනවා, ගොඩක් files තියෙනවා. ඉතින් අතරම අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ මෙන්න මේ taskbar.x.exe කියන එක සහ මෙන්න මේ taskbar.x configurator කියන ෆයිල් දෙක එහෙම නැත්නම් මේ ඇප්ලිකේෂන් දෙක. ඉතින් මම මුලින්ම මේ taskbar.x.exe කියන එක ඩබල් ක්ලික් කරනවා. හරි. දැන් මට බලා ගන්න පුළුවන් අපි මේක ඩබල් ක්ලික් කරාට පස්සේ අපේ taskbar එක මෙන්න මේ විදිහට සෙන්ටර් වුණා. ඉතින් මෙතනදී තවත් කස්ටමයිස් කරගන්න පුළුවන් ටිප් එකක් මම දෙන්නම්. ඒක තමයි මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් taskbar X configurator කියලා එකක් තියෙනවා. එන්න ඒක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඕපන් වෙනවා මේ විදිහට window එකක්. ඉතින් මේක ඕපන් වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ස්ටයිල් කිහිපයක් තියෙනවා. ඇත්තටම මෙතනදී ස්ටයිල් එක ඩිෆෝල්ට් තියලා ඇප්ලයි කරොත් ඒක ඩිෆෝල්ට් තියෙන විදිහට ඒක ඇප්ලයි වෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන මේ ට්‍රාන්ස්පේරන්ට් දුන්නොත් ඒක ඇත්තටම විනිවිද පේන විදිහට ඒ කියන්නේ Windows 11 එකේ තියෙන විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට මෙහෙම තියෙනවා. ඉතින් දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේකෙන් කොහොමද අයින් වෙන්නේ කියලා. ඉතින් ඒකටත් ස්ටෙප් එකක් තියෙනවා. ඒක තමයි ආයි zip file එක ඕපන් කරලා මෙතන මේ අර configurator කියන එක ක්ලික් කරගන්න. මෙන්න මේ menu එකේ තියෙනවා මෙතන stop taskbar x කියන එක තියෙනවා. ඒක ක්ලික් කරලා apply කරන්න එපා. ඒක ක්ලික් කරලා මේ විදිහට close කරගන්න. close කරගත්තට පස්සේ taskbar එක මෙන්න මේ විදිහට තිබ්බ තත්ත්වෙටම පත් වෙනවා. ඉතින් ඒක තමයි අපි කතා කරපු පළවෙනි feature එක. ඉතින් ඊළඟට අපේ දෙවෙනි feature එක වෙන්නේ file explorer එක. ඉතින් සාමාන්‍යයෙන් අපි දකිනවා Windows 10 එකේ file explorer එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. this PC එකට ගිහිල්ලා පෙන්නුවොත් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් Windows 8 වල ඉඳන් අපි 10 වලට ඇවිල්ලා 10 එකෙත් මෙන්න මේක තමයි latest edition එක. ඉතින් මේකෙත් මේ විදිහට තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් Windows 11 එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහේ file explorer එකක්. ඇත්තටම මේක ලස්සනයි අමුතුම design එකකින් තමයි තියෙන්නේ. ඉතින් ඊට සමාන file explorer එකක් අපිට experience කරන්න පුළුවන් Microsoft Store එකෙන්. ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනි description එකේ link එක දාලා තියෙනවා modern file explorer කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ get කියන එක ක්ලික් කරන්න. ඉතින් get කියන එක ක්ලික් කරාට පස්සේ pop up එකක් එනවා open Microsoft Store කියලා. ඔය ක්ලික් කරන්න. මෙතෙන් ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා install කියලා button එකක්. ඔයාලට මේ install කියන button එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට starting download කියලා තියෙනවා. මේක මම හිතන්නේ මට මතක නැහැ MB කොච්චරක්ද කියලා. ඉතින් මේ අදාළ MB ප්‍රමාණය ගිහිල්ලා මේක download වෙනවා. හරි download වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔය වගේ window menu එකට ගියොත් මම පෙන්නන්නම් මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා files කියලා අලුත් tab එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක දැනට add කර ගන්නවා මගේ taskbar එකට මේ විදිහට drag කරගෙන ඔයාලට මේක link කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒක බාර click කරනවා. ඒ click කරලා පස්සේ මේ විදිහට තමයි පළවෙනි බාරට open වෙන්නේ. මම මේ full screen දාගන්නම්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ලස්සනට තියෙනවද කියලා මේ අලුත් file explorer එක. ඉතින් අතන මේක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි Windows 11 එකේ තියෙන file explorer එකට ගොඩක්ම මේක සමානයි කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි
මේක කරගන්න ඔයාට තියෙන්නේ. ඉතින් ඊළඟට තියෙන අපේ තුන්වෙනි ෆීචර් එක තමයි modern UI elements. ඉතින් සාමාන්‍යයෙන් ඔයා දැකලා ඇති Windows 10 එකේ sound එක වැඩි කරද්දි මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම brightness එක වැඩි කරද්දි මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ UI elements ඔක්කොම update වෙලා තමයි Windows 11 එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒකේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක තියෙන අලුත්ම UI elements ටිකක්. ඉතින් මෙතනදී මම මේක get කියන එක ක්ලික් කරලා කෙලින්ම ආයෙ පාරක් redirect කරගන්නවා Windows එහෙම නැත්නම් Microsoft Store එකට. ඊට පස්සේ මෙතන මේ get කියන එක ක්ලික් කරන්න. ඉතින් get කියන එක ක්ලික් කරාම සාමාන්‍යයෙන් ඔයාගේ system requirement පොඩ්ඩක් check කරනවා. මෙන්න මේ විදිහට loading වෙලා ඊට පස්සේ මෙතන මේ install කියන button එක ඔයාලට click කරගන්න පුළුවන්. මෙතෙන්ට ඇවිල්ලා click කරගත්තට පස්සේ එහෙම නැත්නම් මේ modern layout preview කියන එක click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකේ brightness වැඩි කරන්න. ඇත්තට මගේ තියෙන ASLab එකේ shortcut key වලින් brightness sounds වැඩි කරන්න මම ඒක ඒ විදිහට කරගන්නවා මේ විදිහට. ඉතින් ඒක කරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අලුත්ම design එකක් මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක විශේෂත්වය තමයි මේක ඔයාලට හැකි තැනට එහෙම නැත්නම් ඔයා කැමති තැන් වලට මේක move කිරීමේ හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ හරියට කම තමයි මේ හරියෙන් තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මෙන්න මේ විදිහට තව options කිහිපයක් තියෙනවා. මෙතන settings icon එකක් තියෙනවා. ඒ settings වල ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තව ගොඩක් personalization ඒ වගේම general settings මේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ගැන කතා කරන්නේ නැහැ. අතට මේකේ තියෙන මේ UI ඒ වගේ තමයි මම අද ඔයාලට කතා කරේ. ඒ වගේ මෙතන මේ pin icon එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙතෙන්ද pin වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මොන දේ කරත් මේක මෙතනින් අයින් වෙන්නේ නැතුව තියෙනවා. ඒ වගේ මේක unpin කරගන්න පුළුවන් අපිට. ඒ වගේම මෙතන තව option එකක් තියෙනවා. මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ උඩ තියෙන මේ settings එහෙම නැත්නම් මේ notification bar එකේ උඩ තව තියෙන tools අයින් වෙලා මෙන්න මේ විදිහට pin කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් features මේකේ තියෙනවා. ඉතින් මම දැනට මේක close කරගන්නවා. ඊළඟට අපේ හතරවෙනි ටිප් එක තමයි ඔයා දැකලා ඇති Windows 11 එකේ මෙන්න මේ විදිහට ලෝකේ තියෙන news weather එක ඒ වගේම currency reports වගේ ගොඩක් දේවල් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඒක ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ හරිය නෙවෙයි. ඔයාලට සාමාන්‍යයෙන් මේ හරියේ live title මෙන්න මේවා ටික අයින් කරලා තමයි Windows 11 එකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මම මෙතෙන්ට අරන් පෙන්නන්නම්. ඒක ඔයාලට මුලින්ම කරන්න තියෙන Windows update වලට යන්න. update වලට ගිහිල්ලා ඉවරලා check කරගන්න මේ වෙනකොට තියෙන latestම update එක දවා දාගෙන ඉන්නේ කියලා. අතන මම මේක දැන් post කරලා තියෙන මම මොකද 21H1 කියන version එක තමයි use කරන්නේ. ඔයාලට පුළුවන් මේක about section එකට ගිහිල්ලා බලන්න මෙතන. මම පෙන්නන්නම් දැන් මෙතන තියෙනවට Windows 21H1 කියලා. ඉතින් එන්නේ ඒක install කරගත්තොත් විතරයි මේ feature එක තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන මේ feature එක බලා ගන්න හම්බෙන්නේ නැත්නම් මේ taskbar එක උඩ right click කරන්න. මෙතන news and interest වලට ගිහිල්ලා මෙන්න මේ show icon and text කියන එක click කරන්න. ඉතින් ඒක ළඟට mouse cursor එක අරන් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට Windows 11 එකේ තියෙනවා වගේම ලස්සනට මේ අදාළ weather ඒ වගේ මේ තියෙන ඒ අදාළ news ඒ වගේම currency reports වගේ ගොඩක් දේවල් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට අපේ පස්වෙනි ෆීචර් එක එහෙම නැත්නම් අපේ අවසාන ෆීචර් එක. අතර මේක ෆීචර් එකකටත් වඩා හොඳ සර්ප්‍රයිස් එකක් කියලා කිව්වොත් හොඳයි. මොකද ගොඩක් කට්ටිය මම අහලා තිබා Windows 11 එකේ high quality wallpapers ගන්න කොහෙන්ද කියලා. ඉතින් ඒකටත් link එක මම අන්තිමටම දාලා දෙනවා. මම තා පස්වෙනිට දාලා දෙනවා Windows 11 wallpapers කියලා. ඉතින් ඔයාලට එන්න පුළුවන් මේ link එකෙන්. ඇවිල්ලා මෙතන මේ download button එක click කරලා ඒ wallpaper එක download කරගෙන ඊට පස්සේ ඒකේ අදාළ ගොඩක් categories තියෙනවා. මම පෙන්නන්නම්. මෙතන right click කරලා මොනවද තියෙන categories ටික කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇතුළට ගියොත් theme A තියෙනවා, B C D තියෙනවා, ඒ වගේම Windows theme එක තියෙනවා. ඒ කියන්නේ මෙතනදී මේ Windows 11 ලා රිලීස් කරලා තියෙන ඔක්කොම themes ටික එක folder එකකට මම ගොනු කරලා මෙතන ඔයාලට දාලා තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට use කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද ඔයා හොඳ දෙයක් දැනගන්නද කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් ඉතින් ඔයාගේ laptop, PC, desktop use කරන මේ හැම යාළුවෙක්ටම මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Facebook එකේ like කරන්න. අපි වගේ තවත් interesting වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝම මේ දවස්වල පරිස්සමින් ඉන්න.